කලුවට පොඩ්ඩක් සැරට හොයාගන්න meatballs කරියක් තමයි අද කියලා දෙන්නේ. ඔයාලා channel එක subscribe කරලා නැත්නම් වටිනවා කියලා හිතෙනවා නම් channel එක subscribe කරලා තියාගන්න. මතකතු ඔයාලගේ රසවත් අදහසත් අපට පහලින් comment කරන්න. එහෙනම් අපි වීඩියෝ එකට ගිහිල්ලා බලමු. මේ තියෙන්නේ meatballs මේ විදිහට කපලා තමයි තියෙන්නේ. ඊට පස්සේ ඉඟුරු පොඩි කෑල්ලක් කපන් තියෙනවා. සුදු ලුණුත් පොඩිවට කපාගෙන තියෙනවා. අමු මිරිසුත් පොඩිවට කපලා තියෙනවා. සේර කෑල්ලකුත් කපලා තියෙනවා. ඊට අමතරව උකු පොල් කිරි කෝප්පයක් ඕනේ. ඊට පස්සේ සෝයා සෝස් තේ හැඳි 4ක් විතර මේ දාලා තියෙන්නේ. ඊට පස්සේ ගම් මිරිස් කුඩු මේවා කුඩුම නෙමෙයි මේ කෑලි විදිහට තමයි තියෙන්නේ. ඊට පස්සේ මිරිස් කුඩු කහ කුඩු රසාණු ලුණු මේ 3-5 කුඩු එකක්. මේක විශේෂිත විදිහට තමයි හදලා තියෙන්නේ. කොත්තමල්ලි සූදුරු ඕමනයි හැමදේම දාලා රසවත්ව සුවඳවත් හදපු 3-5 කුඩු එකක් තමයි ඒ. ඊට පස්සේ ඕනේ අපිට මේ තියෙන්නේ රම්ප කුඩාවට කපලා තියෙනවා රම්ප කරපිංච දෙකම. ඊට පස්සේ ලුණු ගෙඩියක් මේ කපලා තියෙනවා මේ විදිහට. තක්කාලි ගෙඩියකුත් කෑල්ලක් කුඩාවට කපලා තියෙනවා. ඊට අමතරව අපිට මේක ටෙම්පරාදු කරගන්න තෙල් චුට්ටක් ඕන වෙනවා. දැන් අපි ඉස්සෙල්ලම අපේ meatballs ටික මේ වගේ භාජනයකට දාගන්නවා ඉඩ තියෙන. මේක පොඩ්ඩක් කලවම් කරන්න ඕන නිසා මේකට අපි අපේ මේ 3-5 ලුණු කහ ඒ හැමදේම දානවා. ඊට පස්සේ අපේ මේ රම්ප කරපිංචා තක්කාලි ලුණු කියන ටිකත් මේකට මෙහෙම එකතු කරගන්නවා. ඊට පස්සේ චුට්ටක් කලවම් කරලා අපි මේ සෝයා සෝස් ටික මේකට එකතු කරගන්නවා. මෙන්න මේ විදිහට කලවම් කරගෙන අපි විනාඩි 10ක් පොඩ්ඩක් සීසන් වෙන්න තියන්න ඕනේ. හරි මේක දැන් විනාඩි 10ක් විතර වහලා තියාගමු. මේ විනාඩි 10කට පස්සේ අපේ meatballs මිශ්‍රණය තියෙන හැටි අපි දැන් වළඳ ක්ලිපේ තියාගෙන තෙල් චුට්ටක් දාගමු. තෙල් ටික රත් වෙනකොට අපි ඉඟුරු සුදු ලුණු ටික සේර ටික දාගන්න ඕනේ. අපි අම මිරිස් ටිකත් එකතු කරගමු. දැන් අපි අපේ විනාඩි 10ක් සීසන් වෙන්න තියපු meatballs ටික එකතු කරගමු. අපි උකු පොල් කිරි ටිකත් එකතු කරගමු. අපි දැන් ලිපේ ගින්දර වැඩි කරලා පොඩ්ඩක් වෙලා තියාගන්න ඕන. ඒ අතරේ මේක තියලා කොහෙවත් යන්න එපා. මිටි කිරි දාලා තියෙන නිසා හැඳි ගන්න ඕන පැහැෙනකොට.
කිරි ටික පැහෙනකොට අපි ගින්දර අඩු කරලා මඳ ගින්නේ තව විනාඩි 5ක් 10ක් උයා ගමු. අපි දැන් මේක විනාඩි 10ක් විතර උයා ගත්තා. දැන් ඉදිලා ඇති. අපි මේක බාමු. ලිප් ඔෆ් කරගෙන දැන් පුළුවන් අපට කෑමට ගන්න. ඉතින් මේ වගේ තවත් අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු.